වෙල්කම් කියලා පිළිගන්නවා DIXPC YouTube channel එක ගැන තවත් එක සුපිරි වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට මම පෙන්නන්න යන්නේ Google Sheet එකෙන් අපි කොහොමද මැසේජ් එකක් හදලා WhatsApp එකෙන් යවන්න කියලා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට තියෙනවා නම් නම්බර් ගොඩකට එක වගේ මැසේජ් යවන්න WhatsApp එක හරහා ඉතින් මේ ක්‍රමේ පාවිච්චි කරන්න පුළුවන්. ඒකට ගොඩක්ම ලේසි නම්බර් කොපි කර පේස්ට් කර ඉන්න ඕන්න මැසේජ් කොපි කර ඉන්න ඕන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලන්ගේ Google Sheet එක මේ වගේ ඕපන් කරගන්න. ඕපන් කරගන්න අලුත් Google Sheet එක ඕපන් කරලා පළවෙනි කොලම් එකේ තියෙනවා මම දාලා තියෙන නම් මේ මගේ ෂීට් එකේ තියෙන විදිහට නම් ටික තියෙනවා පළවෙනි කොලම් එකේ. B කොලම් එකේ තියෙනවා ෆෝන් නම්බර්ස් ටික අනිවාර්යෙන් කන්ට්‍රි කෝඩ් එකත් එක්ක තියෙන්න ඕනේ. 94න් පටන් ගන්න ඕනේ. 94යි 7යි එහෙම තමයි යන්නේ. එතකොට ඒකේ ඉලක්කම් 10ට වඩා වැඩි කොහොමරි. එතකොට C කොලම් එකේ අපිට යවන්න ඕන ටෙක්ස්ට් එක තියෙනවා. D කොලම් එකේ අපිට යවන්න ඕන මැසේජ් එක ෆයිනල් මැසේජ් එක තියෙනවා. E කොලම් එකේ අපිට අපේ ලින්ක් එක තියෙනවා සෙන්ඩ් බටන් එක. ඉතින් මේ ටික කොහමද හදාගන්නේ? ඉතින් මෙතන නම තියෙනවා. අපි නම මැනුවල් ටයිප් කරගන්න ඕනේ. නැත්නම් කොපි පේස්ට් කරගන්න ඕනේ ෆෝන් නම්බර් එකත් එක්ක. ඉතින් අනිවාර්යෙන් ෆෝන් නම්බර් එක ඔයගොල්ලෝ මේ පළවෙනි එකේ තියෙනා වගේ පෙන්වන්න ඕනේ. ටික නිකන් ටෙක්ස්ට් එකක් එටි වැඩන්න. පළවෙනි එකේ තියෙනා වගේ අනිවාර්යෙන් පෙන්වන්න ඕනේ ෆෝන් නම්බර් එක දකුණු පැත්තට ගෑවිලා. ඊට පස්සේ ටෙක්ස්ට් එක කියන්නේ අපිට යවන්න ඕන මැසේජ් එක. ඉතින් මේ මැසේජ් එක ඔයගොල්ලන්ට මැසේජ් දෙක තුනක් දාලා මේක හදාගන්න පුළුවන්. යොන්න තව එකක් දාලා බලමු. මම පෙන්නන්නම්. ඒක අන්තිමට පෙන්නන්නම්. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට රෙජිස්ටර් නම්බරයක් වගේ දෙනවා නම් මේකේ තියෙන වාසිය තමයි මේ ඇදගෙන ගියාම ඔයගොල්ලන්ට පෙන්නනවා නම්බර්ස් එක වැඩි වෙනවා. ඊට පස්සේ ෆයිනල් මැසේජ් එක. ඉතින් මෙතන ෆයිනල් මැසේජ් එකට අපිට තියෙන්නේ ෆෝමියුලා එකක්. ඒ තමයි අපේ නමයි අපේ මැසේජ් එකයි දෙක එකට එකතු කරලා මෙතනින් දානවා. හරිද? ඉතින් මෙතන අපිට ඕන නම් ටෙක්ස්ට් එකක් දාන්නත් පුළුවන්. මේ වගේ හායි නම දාලා hi test 1 your photo is pending for edit 100 කියලා තියෙනවා. ඉතින් මෙතන ඔයගොල්ලෝ කැමති දේක් දාගන්න පුළුවන්, edit කරගන්න පුළුවන්. ඒ කොහොමද? ඉතින් මෙතනදී අනිවාර්යෙන් ඔයගොල්ලෝ මෙන්න මේ වගේ තියෙන්න ඕනේ ෆෝමියුලා එක. ඉස්සෙල්ලාම equal double quotation hi comma එක. හරිද? ඊට පස්සේ අනිවාර්යෙන් මේ සෙට් එක එකට දාන්න. ඒ කියන්නේ අපි දැන් මෙතන සෙල් එකක් තමයි සඳහන් කරලා තියෙන්නේ. ඩබල් කොටේෂන් ඇතුලේ ඩබල් කොටේෂන් එක මේ ඩබල් කොටේෂන් එක ඇතුලේ තියෙන්නේ මේ ටෙක්ස්ට් එක. මේ ඩබල් කොටේෂන් එක ඇතුලේ නෑ. ඊට පස්සේ තව ඩබල් කොටේෂන් එකක් දාලා අපිට ටෙක්ස්ට් එක දාන්න පුළුවන්. උනාට එතනින් තව ඩබල් කොටේෂන් එකක් දාන්න. ඒකෙත් පොඩි අවුලක් තියෙනවා. ඔයගොල්ලෝ මේක ගැන හිතන්න එපා. මේක ටයිප් කරන්න මෙන්න මේ තියෙන විදිහටම ටයිප් කරන්න. ඔයාලන්ට මේක මෙතෙන් ටයිප් කරන්න පුළුවන්. මෙතනින් ටයිප් කරද්දි තමයි තව එකක් දාලා ටයිප් කරන්න. කොහොම හරි ඔයගොල්ලෝ ටයිප් කරාට පස්සේ ඔයගොල්ලන්ගේ ටෙක්ස්ට් එක පෙන්වන්න ඕනේ කොළ පාටට. කොලම් එක මේ වගේ කොලම් එකේ පාටට පෙන්වන්න ඕනේ. කළු පාටින් වදින්න බෑ එකක්වත්. කළු පාටින් වදින්න පුළුවන් මෙන්න මේ ඇන්ඩ් මාක් එක විතරයි. කළු පාටින් මේ පැත්තේ තියෙන ටික වැදෙනවා කියන්නේ ෆෝමියුලා එකේ එරර් එකක් තියෙනවා. මෙන්න මේ වගේ තමයි පෙන්වන්නේ. මෙතනදී එතකොට මෙහෙම තමයි පෙන්වන්නේ. ඔයගලන්ට පේනවනේ. මම දැන් දාපු ටයිප් කරපු ටික තියෙනවා මෙහෙම. ඉතින්
ඩබල් කොටේෂන් ඇතුළේ අයිකමමාකය තියෙන. ඉට පස්සේ අපේ පළවෙනි සෙල් එක A2 සෙල් එක තියෙනවා නම ටෙස්ට්1 කියන එක. ඊට පස්සේ මම දැන් දාපු ටෙක්ස්ට් එක. ඊට පස්සේ ඩබල් කොටේෂන් එක ඇතුළේ තියෙනවා C2 කොලම් C2 සෙල් එක your photo is pending 100 කියලා for edit 100 කියලා. ඊට පස්සේ ඩබල් කොටේෂන් ඇතුළේ මම දැන් ටයිප් මේකේ ටයිප් කරලා ඒක හරි. මම හිතන ඔයගලන්ට තේරෙන්නේ නැති කියලා. ඒක ඇවිල්ලා කෝඩින් ෆෝමියුලා එක. ඊට පස්සේ මෙතනට ගියාම මෙතන ඔයගලන්ට ඩබල් ක්ලික් කරොත් බලා ගන්න පුළුවන් මෙතන මම ටයිප් කරලා තියෙන එක. එතන තියෙන හයිපර්ලින්ක් එකක්. equal hyperlink වරහණක් ඇරලා ඩබල් කොටේෂන් එකක් දාලා https කියන මෙන්න මේ ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. https මේ මාකෙට කියන :/whatsapp.me කියන්නේ WhatsApp එකේ API එක. WhatsApp API එකේ ලින්ක් එක send කියන්නේ send කරනවා send who phone number ෆෝන් නම්බර් එක සමානයි B2 මේක. ඊට පස්සේ මේක මේ තියෙන විදිහටම ඔයගොල්ලෝ මෙතන හදා ගන්න ඕනේ. අනිවාර්යෙන් මේ වගේ පෙන්නන්න ඕනේ. ඊට පස්සේ අපිට ටෙක්ස්ට් එක තියෙනවා text equal to C2 කියන එක. ඊට පස්සේ send එක කොමා එකක් තියලා send කියන string එක. ඉතින් මෙතනදි මේක වැඩ කරන්නේ හයිපර්ලින්ක් එක මේ සෙල් එක සමාන වෙනවා මෙන්න මේ වරහන ඇතුලේ තියෙන එකට. එතකොට මේ වරහන ඇතුලේ තියෙන එක ඇවිල්ලා මේක ඔයගොල්ලෝ WhatsApp එකෙන් යවන්න ඕනේ. එතකොට දැන් send button එක එහෙම මෙතන මේ සෙල් එක උඩින් ක්ලික් කරන්න ඔයගලන්ට හොයාගන්න පුළුවන්. ඉන්න ඔයගොල්ලෝ ක්ලික් කරපු එක මොකද send කියන එක තමයි හැමතැනම තියෙන්නේ. send එක ක්ලික් කරලා ආයි මේ ලින්ක් එක ක්ලික් කරන්න ඕනේ. මේ ලින්ක් එක ක්ලික් කරාම ඔයගලන්ට පෙන්නනවා ඇති ඔයගලන්ට මෙන්න මේ WhatsApp ඕපන් වෙනවා. මම දැන් මගේ නම් එකපාරට ඕපන් වෙනවා. මොකද මම මෙතන උඩ එනවා මාක් එකක්. ඒක ටික් එක උඩ බොක්ස් එකක් එනවා නොටිෆිකේෂන් එක. ඒකට ටික් එක දාලා always open වෙන්න දාන්න ඕනේ WhatsApp app එක මෙන්න මේ ලින්ක් එක load වෙද්දී. ඊට පස්සේ දැන් මෙතන ඔයගලන්ට පේන තියෙනවා ලින්ක් එක වෙබ් බ්‍රවුසර් එකේ. අපි දැන් ටයිප් කරපු එකේ https WhatsApp API එක තමයි load වෙන්නේ අර domain එකටත්. ඉතින් එතකොට send phone අපේ දාපු නම්බරේ text your photo is pending කියන අපේ ටෙක්ස්ට් එක තියෙනවා. ඉතින් මේක එන්නේ අර වගේ මෙතන ටයිප් කරොත් තමයි. තේරෙනවනේ? පොඩ්ඩක් පැටලෙනවා ඒක. ඉතින් ඔයගොල්ලෝ ලේසිම විදිය තමයි මේක මෙහෙම කොපි පේස්ට් කරන්න ඔයගොල්ලන්ගේ ෂීට් එකට. ඊට පස්සේ ඔයගොල්ලෝ බලන්න වැඩ කරන්නේ කොහොමද කියලා එක එක වෙනස් කරලා. කොහොම හරි අන්තිමට තියෙන්න ඕනේ hyperlink ෆෝන් නම්බර් මේ ටික ටෙක්ස්ට් එක මේ ලින්ක් එක අනිවාර්යෙන් තියෙන්න ඕනේ WhatsApp එකට යවද්දී. ක්ලික් කරා ලින්ක් එක ක්ලික් කරා WhatsApp කෙලිම ඕපන් වෙලා chat එක ඕපන් වෙලා අපිට යවන්න ඕන මැසේජ් එක වදිනවා. ඒක තමයි මේකේ තියෙන ලේසි විදිය. ඒක chat එකේ මැසේජ් එක අපි මෙතන ටයිප් කරමු මැසේජ් එක chat එකේ පෙන්නුවේ නැත්නම් නම්බර් එක ඕපන් වෙනවා. පෙන්නුවේ නැත්නම් මෙතන continue to chat ඔබන්න තියෙන්නේ. එතකොට ඒ මැසේජ් එකයි chat එකේ ටයිප් වෙනවා ඔටෝ. ඒක තමයි ලේසි විදිය. මැසේජ් එක ටයිප් කරන්න ඕනේ නැහැ ඔයගොල්ලෝ වෙනම copy paste කරන්න ඕනෙත් නැහැ. එක බටන් එකෙන් වැඩේ කරගන්න පුළුවන්. ඊට පස්සේ enter ඔබලා send බටන් එක ඔබලා මැසේජ් එක යවන්න තමයි තියෙන්නේ. මේ වගේ යවන්න පුළුවන්. ඉතින් මෙතනදී වෙන්න පුළුවන් මේක වැඩ කරන්න නැති වෙන පුළුවන් විදි කිහිපයක් තියෙනවා. එක තමයි ඔයගොල්ලෝ මෙතන ෆෝන් නම්බර් එකේ country code එක නැතුව තියෙන්න පුළුවන්.
නැත්තම් ෆෝන් නම්බර් එකේ කන්ට්‍රි කෝඩ් එකක් තිබිලා මැද්දෙන් ස්පේස් තියෙන්න පුළුවන්. ස්පේස් තිබ්බත් හිතන්නේ යන්නේ නැහැ. ඔව්. එතකොට තව දේවල් මේ ෆෝමියුලා එකක් වැරදුනොත් යන්නේ නැහැ. ඔයගොල්ලෝ මෙතනට ලින්ක් එකක් යවන්න ඒගොල්ලෝට ලින්ක් එකක් වගේ යවන්න ඕන නම් ඒ ලින්ක් එක ඇතුලේ ප්ලස් ලෙටර් එක තිබ්බොත් ප්ලස් සිම්බල් එක තිබ්බොත් ප්ලස් එක යන්නෙත් නැහැ. ඔයගොල්ලෝ ප්ලස් එක වෙනම මැසේජ් එක යන තැන ටයිප් ප්ලස් එක වෙනකොට ස්පේස් එකක් තමයි යන්නේ. ඔයගොල්ලන්ට එතකොට ඒකට කරන්න පුළුවන් දෙයක් තමයි ඔයගොල්ලෝ යවන මැසේජ් එකේ WhatsApp එක ඕපන් වෙලා මැසේජ් එක වැදුනහම ස්පේස් එක අයින් කරලා ප්ලස් එක මෙනුවල් දාන්න වෙනවා. මම මේ කියන්නේ ටෙලිග්‍රෑම් ලින්ක් වගේ යවනවා නම් te.me කියන එකට පස්සේ ප්ලස් එකක් තියෙනවා. ඉතින් ඒ ප්ලස් එක එතන ටයිප් වෙන්න ස්පේස් එක තමයි වදින්නේ. මම මේ කියන්නේ ඔයගොල්ලන්ට නම් ඕල් මං වගේ ඇති මේ මට වෙච්ච දේවල් වලින් ඔයගොල්ලන්ට කියන්නේ ඔයගොල්ලන්ට වෙන්න පුළුවන් දේවල්. යවද්දී එන ප්‍රශ්න. නැත්නම් ඔයගොල්ලෝ වීඩියෝ 100ක් විතර බලන්න ඒක හොයාගන්න. මම බැලුවා වගේ. එතකොට ඔයගොල්ලන්ට දැන් කරන්න තියෙන්නේ මේ වගේ ෂීට් එකක් හදලා මේ තියෙන දේවල් ටික මෙහෙම ටයිප් කරලා මේ ලින්ක් එක හරියට දාලා මේ send button එක ඔබන්න. send button එක ගුවාම මේක load වෙනවා. load වෙලා මෙතනින් box එකක් උඩින් box එකක් එයි ඇවිල්ලා පෙන්නයි මේක හැම වෙලාවම WhatsApp මේ ලින්ක් එක ආවම WhatsApp එක ඔටෝ ස්ටාර්ට් වෙන්නද කියලා අහලා ඕපන් වෙන්නද අහලා මේකට WhatsApp ඩෙස්ක්ටොප් එක අනිවාර්යෙන් ඉන්ස්ටෝල් කරලා තියාගන්න ඕනේ. ඔයගොල්ලන්ගේ ෆෝන් එකත් කනෙක්ට් කරලා ඔයගොල්ලන්ට යවන ඔයගොල්ලන්ගේ නම්බරෙන් යවනවා නම් ඔයගොල්ලන්ගේ නම්බරෙන් යවනවා ඔෆිස් එකෙන් යවනවා නම් ඔෆිස් නම්බරේ දාන්න. එතකොට කෙලින්ම chat එක ඕපන් වෙලා chat එකේ මැසේජ් එක වදිනවා. එහෙම වැදුන්නේ නැත්නම් continue to chat කියන එක ක්ලික් කරපුවාම වදිනවා. එතකොට මැසේජ් එක යවන්න තමයි තියෙන්නේ. ඉතින් වැඩේ මෙතනින් ඉවරයි. ප්‍රශ්න තියෙනවා කමෙන්ට් කරන්න ඊළඟ වීඩියෝ